ශ්‍රී ලාංකේය රේඩියෝ ටෙලිනාට්‍ය අවකාශය දේදුළු වර්ණයෙන් හැඩවෙයි. වේලාසන පමා ආදර පැදුර එලෙයි. මං ලබා උපන් විදිහද මේ සන්දී එළිය ගලායනි රාත්‍රියයි. ගොබේ මගින් සමුවරං යන්න ලිඟයි. තවී ජුන්ඩක් ඔබීළඟ එන්න හිතයි. පීවුනත් සමුවාරින් යායුතුමයි. ඒ තමයි අදරය ඇටි යුගයක් කඳුලින් තෙත කල එ දැවන්ත අදර රෘතාන්තය මේ මං ලබාඋපන් විදිහද මේ වේලාසන පමාදර කතාව හරිම ලස්සන තැනකින් පටන් ගත්තා. බස්සෝල් එකකින් ඒත් බලන්න දැම් මේ ආදර කතාවට මොකක්ද වෙලා තියෙන්නේ. කෑලි කැඩිල බිඳිලා විසිරිලා එලවිල ගැලවිල නට්ටං වෙලා මේ බලන්න පමා. බලන්න පමාගේ දුක මේ අතරේ වැන්ඩ මුක්කලා මුක්ක බල පම හෝ පම මුක්කබල මුක්කබල පම හෝ පම. ඔන්න වැන්න ඇගි තත්තේ මට තේරෙන්නේ දුකින්ද සතුටින් දෙන්නකේ. ඕමත් ආදරේ නොලැබුණු මොකක් හරි අවුලක තමයි වැන්ඩෑනුත් ඉන්නේ. ඔය අතරේ ඩිස්කි බිබි මිදුනි මල් සුරියක හමුදුනි රන්නරු නලු වැටිලා අත්තිං අත්තට මල් හින හිනවා හිරුවවරට පෙලිලා. මෙහෙම දේටම මුල මේ වේලාසන කියන තරුණියගේ හැඩකාරකම්. ඒක හින්ද නේද දෙයනේ මේ අය දුක් විඳින්නේ. කොහො වේලාසන මේ වෙලාවේ මොකද කරන්නේ? සමකෝ නීත්‍රිකෝණයකි ඔබත් මාත් ඇයත් විඳින සමකෝ නීත්‍රිකෝණයකි ඔබත් මාත් ඇයත් විඳින. මබුතෝ තත මොකක්ද පුතේ අර ත්‍රිකෝණ කතාව? තත ඕ මං එක මුල්ලක තත. හරි තව මුල්ලක දිස්කි බිබි තත. අනික් මුල්ලෙ පම තත. තුන් මුල්ලෙ තුන්දෙනා තත. සමකෝණී ත්‍රිකෝණයක තත. තත්තට කියන්න තත. ඇය මගේ ආදරය පතයි ඇය මගේ ආදරය පතයි දෙදෙනාටම මාතිතයි ත්‍රිකෝණයේ පාද සමයි අත. අනේ මන් දන්නෑ බං වෘතාකාරයි බං මට නම්. උඹලා ගොය ත්‍රිකෝණ බර මාත් කරදියන් යන්ට එපැයි. බැරි බර කරෙත්තියන් දෙපයට වාරුවරං අපුතලෙ කන්ද නගිනවා රෑසි පද කියමින් වලිගය කරකවමින් ඔන්න බොල කරත්ත එනවා. ඇත පැරදිනා නේද තාත්ත? අනේ පලයන් යන්න. අනි මන් දන්නේ මට නම් හිතාගන්න බෑ. අපි එනවා පුංචි විරාමේ. මේ මං ලබා උපන් විදිහද මේ ශ්‍රී ලාංකේය රේඩියෝ ටෙලිනාට්‍ය අවකාශය දේදුළු වර්ණයෙන් හැඩවෙයි. වේලාසන පමා ආදර පැදුර එලෙයි. මං ලබා උපන් විදිහද මේ මං ලබා උපන් විදිහද මේ හැමෝම දුක්ගී ගය ගය හිටියා. මේ අය දුක්ගී ගය ගය හිටියට ඊට පස්සේ වෙන්න යන්නේ මොකද කියලා
කවුරුවත් දෙනගෙන හිටියේ නෑ. ජිස්කි බිබි මානව හිමිකම් එකට ගිහිල්ලා. මට පැමිණිල්ල කරන්න ඕනේ. මොකද ප්‍රශ්නේ? මං කෙනෙකුට ආදර කරනවා. එයා මගේ ආදරේ. කියන්න කටේ තියෙන ටොපේ විසික් කරලා පැමිණිල්ල කරන්න. සෝරි. අඹ ටොපියද ගෑවේ? මේ පීර. කියන්න. මං කෙනෙකුට ආදර කරනවා. එයා මගේ ආදරේ බාරගන්නෙත් නෑ, ප්‍රතික්ෂේප කරන්නෙත් නෑ. ඉතින් මං අහන්නේ ඔබතුමාගේ මගේ හිමිකම් කඩවිලා නේද? මට කියලා හිටියක් තියෙනව නේද පැමිණිල්ල දාන්නේ? අඬන්න එපා, කෑ ගහන්න එපා. අනිසෝවි, මේක ශෝක කලාපයක් නෙමේ. ඉක්කි ගහන්නත් බෑ. සුසුම් හෙලන්නත් බෑ. උස්ම ගන්න ගමක් නෑ. ජිස්කි බිබි මානෝ හිමිකම් ගිහිල්ලා. ඒ අතරේ පමා මට කම්ප්ලේන් එකක් ගන්න ඕනේ. මේ පොලිසිය තියන්නේ ඔගොල්ලන්ගේ ප්‍රශ්න වලට තමයි. මොකද්ද පැමිණිල්ල? ඔයාගේ ගුරු දණ්ඩෙන් එන බේස් එකට මට බය හිතෙනවා. චුට්ටක් බේස් අඩු කරලා කතා කරනවද? හා, මොකද්ද කියන්නක ප්‍රශ්නේ? මගේ කැමැත්ත නැතුව වැන්ඩැන් කියලා කෙනෙක් පිටරටින් ගන්නලු මගේ දැද මට බන්දල දෙන්න යනවා. ඔය අතරේ වැන්ඩැන් පමා අංකල් කවුරුත් නැද්ද? මේ මන්දගාමිනී, අපි එනවා, අපිට වුණා. මන්දගාමිනී, මේ කොහොමද පමා, කොහ අංකල්ලා කවුරුත් නැද්ද ගෙදර? ඊය කවුරුත් නැහැ. හැබැයි අපි ඉන්නවා. මේ දවස් ගානක ඉඳන් මං හරියට කහලත් නැහැ. මේ මන්දගාමිනී තේකක් හදන්නකෝ. ඒ හදන්න දර ගන්න පාත් වෙන්න එනවා. දර ගන්න පාත් වෙන්න බෑ, අපිට දුකයි. තේ නැහැ. දුකයි. අපිට තේපා. අපිට පමාත් තේපා. මොකක්? ඔය දුක තාම ඉවර නැද්ද? හරි තේ ඕන්නේ. මේ කාලත් ඇදගේ මොනවාරි කෑම මොනවාරි ගේන්න ඔයලා තියෙන දෙයක්. ඒකක් අක් පොඩ්ඩ බැරි දුකින් ඉඳද්දි මං උයයි කියලාද මාත් හේතුවේ? ඉවර දුකයි, පත් නැ, මුකුත් නැ, මඩ බෑ. ඈ නේ නේ මිනියෝ, සල්ලි දෙන්නම් කඩේට ගිහලා ආපහරි කොත්තරේ මොනවාරි දෙයක් අරන් එනවා කන්න. ආ සල්ලි දෙන්න. හැබැයි කඩේ යන්න බෑ. අපිට කකුල් ලැබෙදින්න බෑ, අපිට දුකයි. අපිට කඩේ යන්න ඕනේ නැ. හැබැයි සල්ලි දෙන්න. අනේ අම්මේ, ඇයි මාව මැරලා යන්නේ නැත්තේ? අනේ මන් දන්නේ මේ ගෙවල් වලට මොකද්ද මේ සිද්ධ වුනේ? හරි ලස්සනට මේ කතාව ලියාගෙන යනවා නේද? අදට මේ ඉවරයි. ආය අපි හම්බෙමු. යුගයක් කැඬ වූ මේ ආදරණීය කතාව තමයි මං ලබා උපන් විදිහද මේ.